மன்னார் மாவட்டத்தில் உள்ள மாவட்ட மற்றும் பிரதேச வைத்தியசாலைகளின் குறைபாடுகள் தொடர்பில் அறிந்து கொள்வதற்கான விசேட கண்காணிப்பு விஜயம் ஒன்றை மேற்கொண்டு சுகாதாரம் மற்றும் ஊடக அமைச்சர் நலிந்த ஜேதிச நேற்றைய தினம் மன்னார் மாவட்டத்திற்கு விஜயம் ஒன்றை மேற்கொண்டிருந்தார். குறிப்பாக மன்னார் மாவட்ட வைத்தியசாலை அடம்பன வங்காளி முருங்கன் உள்ளிட்ட பிரதேச வைத்தியசாலைக்கு விஜயம் மேற்கொண்ட அமைச்சர் நேரடியாக வைத்தியசாலையின் வளப்பற்றாக்குறை மற்றும் வைத்தியர் பற்றாக்குறைகள் தொடர்பில் ஆராய்ந்தார். அதே நேரம் வைத்தியசாலையின் வைத்தியர்கள், வைத்திய நிபுணர்கள், வைத்தியசாலை அபிவிருத்தி குழுவினருடனும் நேரடியாக கலந்துரையாடலை மேற்கொண்டார். குறித்த விஜயத்தின் பின்னர் ஊடகங்களுக்கு கருத்து தெரிவித்த அமைச்சர் நலிந்த ஜேதிச, மன்னார் மாவட்டத்தில் வைத்திய நிபுணர்கள் மற்றும் தாதியர்கள் பற்றாக்குறை நிலவி வருவதாகவும், அதே நேரம் வைத்திய உபகரணங்கள் மற்றும் கட்டணங்களுக்கான பற்றாக்குறையும் காணப்படுவதாகவும், அவற்றைக் கொண்டு இங்குள்ள சுகாதாரத்துறையினர் அதி உயர் சேவையை வழங்கி வருவதாகவும், விரைவில் இங்கு காணப்படுகின்ற குறைபாடுகளை நிவர்த்தி செய்வதற்கான துரித நடவடிக்கைகள் எடுப்பதாகவும், சுற்றுலாத்துறையையும் இங்கு விருத்தி செய்து நாடு முழுவதிலும் சிறந்த சுகாதார சேவையை வழங்க நடவடிக்கை எடுப்பதாகவும் தெரிவித்திருந்தமை குறிப்பிடத்தக்கது. අද මම වවුනියාව සහ මන්නාරම මේ දිස්ත්‍රික්ක දෙකේම රෝහල් ප්‍රමාණයක් නිරීක්ෂණය කරා. විශේෂයෙන්ම මන්නාරම මහ රෝහල ඊළඟට මේ මූලික රෝහල් සහ දිස්ත්‍රික් රෝහල් කීපයක්. ඇත්තටම මේ රෝහල් පවත්වාගෙන යාමේදී එකක් මේවට අවශ්‍ය කරන මානව සම්පත විශේෂඥ වෛද්‍යවරුන්ගේ ඉඳලා වෛද්‍යවරු හෙද කාර්ය මණ්ඩලය සමස්ත කාර්ය මණ්ඩලයේ හිඟයක් පවතිනවා. වගේම සමහර ගොඩනැගිලි සහ උපකරණ වල හිඟයක් පවතිනවා. කෙසේ නමුත් මේ සියලු දෙනා මේ රෝහල් කාර්ය මණ්ඩලය මේ තිබෙන අඩු පහසුකම් යටතේ උපරිම සේවාවක් මේ ප්‍රදේශ ජනතාවට ලබා දෙනවා. ඒක පැත්තකින් දැන් මන්නාරම කියලා කියන්නේ සංචාරක ව්‍යාපාරයත් එක්ක යම්කිසි ආකාරයක ඉදිරි පිම්මක් පණිමින් පවතින දිස්ත්‍රික්කයක්. අපි රජයක් හැටියට කල්පනා කරනවා මේ අවශ්‍යතාවයන් තීරුම් අරගෙන එකක් අපේ රටේ ජනතාවට හොඳ සෞඛ්‍ය සේවාවක් සැපයීම සඳහා මේ පවතින රෝහල් පද්ධතියට අවශ්‍ය කරන මානව සම්පත සහ ඉතුරු භෞතික සම්පත් උපකරණ ලබා දීම කඩනම් කරන්නත් අනිත් පැත්තෙන් සංචාරක ව්‍යාපාරය ආශ්‍රිතවත් මේ සංවර්ධන කටයුතු කරන්නත්. ඉතින් ඒ සඳහා දැනටමත් අපි අයවැයෙන් වෙන් කළ තියෙන මුදල් ප්‍රතිපාදන යොදවන්න පුළුවන් සහ ජුනි මාසයේ අපි ආරම්භ කරනවා ඊළඟ අයවැය සකස් කිරීමේ සාකච්ඡා නොවැම්බර් අලුත් අය වෙනකොටත් මේ රෝහල් සඳහා සැලකිලි මුදලක් වෙන් කරන්න පුළුවන්කම ලැබෙයි කියලා අපි හිතනවා. මන්නාර මහ රෝහලට CT ස්කෑන් යන්ත්‍රයක් ලබා දීමට සෞඛ්‍ය අමාත්‍යාංශය කටයුතු කරනවා. එහි මූලික මිලදී ගැනීම කටයුතු අතරමඟ තමයි දැන්
තියෙන්නේ. ඒ වගේම තවත් රෝහල් ගණනාවකටම දැන් මේ අතරමැද අවස්ථාවේ තිබෙන්නේ අපි ප්‍රසම්පාදන ක්‍රියාවලිය ආරම්භ කරලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ විශේෂයෙන්ම ගත්තොත් තෘතික රෝහල් හැටියට සැලකෙන මේ මහ රෝහල් සඳහා ACT සහ ඒ පහසුකම් ලබා දීමට කටයුතු කරනවා. සඳහා හදිසි ප්‍රතිකාර ඒකකයක් ඉදිකිරීමට ඉන්දියානු ප්‍රධානයක් ලැබෙනවා. ඒ සඳහා අවශ්‍ය කරන කැබිනට් පත්‍රිකාව මම දැන් මීට සති කිහිපයකට කලින් ඉදිරිපත් කළා. ඇත්තට මෝදි අගමැතිතුමා ආපු වෙලාවෙත් අපි ඉන්දියන් මහා කොමසාරිස් කාර්යාලයත් එක්ක සාකච්ඡා කරා. මිලියන 600ක ප්‍රධානයක් හැටියට ඒක ලැබෙනවා. අපි ඒ කටයුතු දැන් පළාත් සභා මට්ටමින් කටයුතු ආරම්භ කරලා තියෙන්නේ. ඉදිරියට ඒක අපි බලාපොරොත්තු වෙනවා වසර ඉතාම කෙටි කාලයක් ඇතුළතදී එම ඉදිකිරීම කටයුතු අවසන් කරලා ජනතාවට ඒ සේවාව සපයන්න.